අదే දෙමු දෙමු. Pajero ke Mitsubishi sෑහෙන දුරකට වැඩ ඉවර කරලා තියෙනවා. දැන් පස්ස ඩිෆරන්ෂල් හයි කරලා මේ ටික ඔක්කොම හරි ඉස්සරහා ඒ ඔක්කොම හරි කැරිටි හයි කරලා අපේ තියෙන්නේ
බොඩිය ෆික්ස් කරගන්න. බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. idle lamp bush ටික ගහන ගමන් තියෙන්නේ එන්ජින් එකත් දාගත්තා චැසි වැඩ ටික ඔක්කොම ඉවර කරලා idle lamp bush ඊට පස්සේ මේකේ suspension CV joint ball joint ගෙවිලා තියෙනවා ඒ ටික දැන් දාගෙන යන ගමන් තියෙන්නේ බලමු අපි ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඕ පොඩි ළඟ ඇත්තේ. ball joint. brake coil. CV grease. CV boot. කොහොම වැටෙනවා. කොහොමද? bushes. link bush ඔක්කොම වැටෙනවානේ shock absorbers හතරයි කොම්බරි එනවා दिल तो पागल है right right Pajero එකේ chassis අපි ඔක්කොම වැඩ ඉවර කරලා දැන් බොඩි එක ෆිට කරන ගමන් තියෙන්නේ අන්තිම මොහොතේ අද ඉරිදා දවස අන්තිම මොහොතේ මට එන්න පුළුවන් වුණේ බොඩිය ජැක් එකට මවුන්ට් කරන වීඩියෝ ටික මට ගන්න බැරි වුණා අවුලන්නේ ඔයාලා කලින් වීඩියෝස් දාලා තියෙනවා ඒ ටික මම ලින්ක් උඩින් දාන්න ඒ විදිහටම තමයි ඉතින් එකම දේ වෙන්නේ මම ඉතින් වීඩියෝස් ගහනවා අපේ කස්ටමර්ට පෙන්වන්න තියෙන පරණ මවුන්ට් ටික බොඩි මවුන්ට් පරණ බොඩි මවුන්ට් මේ තියෙන අලුත් බොඩි මවුන්ට් ටික දාන
brake pad, shock absorber ඔක්කොම ටික අපි බාර දෙනවා. sample ටික ඔක්කොම බාර දෙනවා. CV grease, CV boot, මේ තියෙන්නේ body mount වල pin ටික අපි මේවා අලුතෙන් පට්ටලේ දාලා ලියවලා ටේප් මැෂින් එකේ දාලා ලියවලා තමයි ආය අලුතෙන් දාන්නේ. Pajero. Baru misalnya mau ini. Right, Pajero එකේ අපි chassis ඒ වැඩ ඔක්කොම ඉවර කරලා දැන් body fit කරලා ඔක්කොම අඩුපාඩු බලලා service කරලා body wash කරලා ඔක්කොම ඉවරයි. අපි ටෙස්ට් රයිඩ් එකක් දාලා බලමු මොකද වෙන්නේ කියලා. පාර මාරු කරමු අපි අපේ normal යන පාරේ ඔක්කොම පස්ස ඇවිල්ලා ජිප් එක ජරා වෙනවා නිකන්. Boys ඔයාලා දැක්ක ඇති මේකෙත් chassis සෑහෙන්න මඩ එහෙම තිබ්බා. ඒ ටික ඔක්කොම අපි අයින් කරා. ඒ මඩ ඊට පස්සේ මලකඩ කාගෙන එන කෑලි අනම්මනම් ඒ ඔක්කොම සුද්ධ කරා. මට chassis එක සම්පූර්ණ සෑන් කරන එක ගන්න බැරි වුණා. මොකද පොයේ දවසක් හින්දා මම වෙන වැඩකට ගියා. එතකොට ඒ වැඩේ කරලා ඉවරයි. ප්‍රයිමර් කරලා. ඉතින් ඔයාලා අනිත් වීඩියෝස් බලන්න මම ලින්ක් එක උඩින් දාන්නම්. අපි මේ විදිහට මේකෙත් කරා. ඔයාලත් පුළුවන් නම් ඔයාලට Pajero එකක් මොකක් හරි එහෙම ජිප් එකක් හරි මොකක් හරි තියෙනවා නම් අනිවාර්යෙන්ම මඩක වැල්ලක බීච් එකට එහෙම මොකක් හරි දාලා ඔෆ් රෝඩින් මොනාරි කරොත් අනිවාර්යෙන්ම සර්විස් එක කර දාලා අනිවාර්යයෙන්ම මුළු chassis-ම අපි අර chassis repair එකට සුද්ධ කරනවා කියලා හොඳට සුද්ධ කරගන්න. මොකද නැත්තම් ඒවා ඩිපොසිට් වෙලා තනිකර මලකඩ ඇවිල්ලා chassis එක දිරන්න ගන්නවා. ඉතින් ඒ හින්දා ඒක කරගත්තොත් ඇත්තටම හොඳයි. ඉතින් කියන්න තරම් අත්තරම අවුලක් නැහැ. සෑහෙන වෙනසක් තියෙනවා දැන් රනින් වල. හොඳ ස්මූත් රිපෙයාර් එකට කලින් තිබෙන්නේ. මොකද ඔයාලා දැක්ක ඇති අපි සස්පෙන්ෂන් එකේ සම්පූර්ණම වැඩේ කරා. සස්පෙන්ෂන් CV boot CV ball joint අනම්මන ඒවා මේ ඔක්කොම වැටුණා. ඉතින් ඒ හින්දා හොඳ වාහනේ දැන් සෑහෙන ස්මූත්.
पास ये